ආතික දිනේ ඔබට ජයග්‍රහයි ජාතික දිනයකට ආශිර්වාදන ගමන් මට කතා කරන්න වෙනවා කතා කරන්න අකමැති මාතෘකාවක්. මේ මාතෘකාව වෙන මොකක්වත් නෙවෙයි මේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම එක. මේ වගේ මාතෘකා මේ දවස්වල සුලභ වෙන්න පුළුවන් හැබැයි පරක්කු කරන්න නැතුව කතා කරන්න වෙන හින්දා මම ඔබට දැන් කියන්න යන්නේ අලුත්ම තත්වය දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම ගැන. අපි දන්නවා ලංකාවේ ණය විදේශීයව තියෙන බැඳුම් කරන අය ප්‍රතිව්‍යුහගත කරන්න ලංකාව උත්සාහ කරමින් ඉන්නවා. දැන් මාස 6කටත් 9කටත් අතර කාලයක් ඉවෙනුවෙන් ගත වෙලා තියෙනවා. හැබැයි IMF එක තාම ආපු නැති හින්දා මේ විදේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම කාරණාව තාම සිද්ධ වෙන්න පටන් අරගෙන නැහැ. හැබැයි මේ වෙනකොට ඉන්දියාවේ මැදිහත් වීම හින්දා දැන් IMF එක හරහා අපිට ණය දීලා තියෙන පුද්ගලික ණය හිමියන් අපි කියන මාකට් බරෝවින්ස් කියලා ඒ වෙළඳ පොලෙන් ණය ලබාගත්ත විදේශීය ණය හිමියන් එකඟ වෙන්න පටන් අරගෙන साक्षा मेसेट कथा करमती नय प्रतिगत किरीम संध मेके इलीमक करलती ඒගොල්ලන්ගෙ ඉල්ලීම තමයි හරි අපි විදේශීයව ඩොලර් ණය ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ අපි කැමති ඒක ප්‍රතිව්‍යුහගත කරගන්න හැබැයි ඒක කරන්න කලින් දේශීයව ඔයගොල්ලෝ ණය අරන් තියෙන දේශීය ණය හිමියන්ටත් ඒ වගේම කැපකිරීමක් කරන්න වෙනවා මොකද අපි විදේශීය ඕගලන්ට ඩොලර් දීලා තියෙනවා ඒකෙන් අපිට පොලියෙන් කොටසක් අඩු වෙනවනම් අපිට ණය ආපහු ලබා ගන්න තියෙන කාලය දික් වෙනවා නම් අපිට තියෙන මුළු මුදලෙන් කොටසක් අඩු කර ගන්නව හැම නැත්තම් මේ හෙයා කට් එකක් අඩු කර අඩු වෙනවා නම් ඒගොල්ල දීලා තියෙන මුදලෙන් යම්කිසි කැපකිරීමක් ඒගොල්ලන්ට කරන්න වෙනවා නම් අපි විදේශීයව ණය දීලා කැපකිරීම කරන්න සූදානම් නම් ඇයි දේශීයව ණය දීලා ඒ දේශීය ණය හිමියන්ට ඒ කැපකිරීම කරන්න බැරි ඒ ප්‍රශ්නය සාමාන්‍යයෙන් මේ වගේ ණය ප්‍රතිව්‍යුහගත කිරීම වෙනකොට අනිවාර්යෙන් අහන ප්‍රශ්නයක්. මොකද ණය දීලා තියෙන ඔක්කොම රජයට සමහර ඒවා විදේශීයයි සමහර ඒවා දේශීයයි. දැන් ලංකාවේ රජය ගත්තාම දේශීය ණය තමයි ලොකුම. ලංකාවේ බැංකු වලින් අර්ථසාධකාර මුදලෙන් දේශීයව රජය උපයාගත් මුළු ණය ප්‍රමාණය රුපියල් ට්‍රිලියන 11කට ආසන්නයි. එතකොට මෙච්චර තඩි මුදලක් එක පැත්තකින් අපි සම්පූර්ණයෙන්ම ගෙවනකොට විදේශීය කට්ටිය අහනවා ඇයි අපිට විතරක් වෙනම කට් එකක් දෙන්නේ? ඇයි අපි විතරක් ඒ කැපකිරීම කරන්නේ? ඕගොල්ලොත් ඒක කරන්න ඕනේ කියලා. ඒක සාධාරණය තමයි. අපි ලංකාවේ රජය මේව වියදම් කරලා තියෙන්නේ ලංකාවේම මිනිසුන්ට විවිධ පහසුකම් දෙන්න. ඒ පහසුකම් අඩුවට තෙල් දීපුවක වෙන්න පුළුවන්. නොමිලේ පෝර දීපුවක වෙන්න පුළුවන්. රජය විසින් කරන ගොඩාක් වියහිදම් වෙන්න පුළුවන්. නැත්තම් හොඳ ලස්සන පාරවල් හදාගත්ත එක වෙන්න පුළුවන්. හයිවේ හදාගත්ත එක වෙන්න පුළුවන්. ඩෑම් හදපු එක වෙන්න පුළුවන්. කැලෑවල වල එයාපෝට් එක හදපු වෙන්න පුළුවන්. ඒ කොහොම වුණත් ඒ සියලු දේවල් කරේ මේ රටේ ආර්ථිකය දුවන්න. මේ රටේ මිනිස්සුන්ට ප්‍රතිලාභ දෙන්න. මේ රටේ මිනිස්සුන්ට සහන දෙන්න. ඉතින් මේ රටේ මිනිස්සු නම් ඒ සහන ලබා ගත්තේ, ඒ ණය වලින් බෙනිෆිට් එක ගත්තේ, ඒ ණය පරිභෝජනය කළේ මේ විදේශීයව ණය දීපු අපෙන් විතරක් මොකද කට් එකක් ගන්න. දේශීයව ණය දීපු අයටත් කට් එකක් දෙන්න ඕනේ කියලා. ඒක සාමාන්‍යයෙන් කතා කරන සත්‍යයක්. ඒක පොතපතේ පැහැදිලිව ලියවෙලා තියෙනවා. විශේෂයෙන් IMF එකේ මම නිතර කියන පොත තමයි සවරින් ඩෙප් කියන පොත. ඒක IMF එකෙන් ලියලා තියෙන පොතක්. ඒකේ පැහැදිලිව ඔය දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම ගැන කතා වෙනවා මෙන්න මේ පොතේ. ඉතින් ඕක ලෝකෙ පුරාම දේවල් ස්ටඩි කරලා බලනකොට මේ පොතට අනුවත් පැහැදිලිව විවිධ රටවල මේ දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම කියන தত্ত্বය ඇවිල්ලා තියෙනවා. ඉතින් ලංකාවට දැන් ඒක ඇවිල්ලා තියෙනවා. දේශීය ණය ප්‍රතිව්‍යුහගත කරනකොට සාමාන්‍ය ණයක් ප්‍රතිව්‍යුහගත කරනකොට යන්න පුළුවන් ස්ටෙප් තුනක් තියෙනවා. පළවෙනි එක පොලිය දැන් අපි ගත්තොත් මේ දවස්වල 130යි නං අපි කියන ඕගොල්ලෝ අපි ගත්තේ 130 තමයි බෑ බෑ අපි 110 එකට විතර අඩු කරලා තමයි ඔයගලන්ට ආයේ ගෙවන්නේ. පොලියෙන් කොටසක් අඩු කරන්න පුළුවන්. එහෙම නැත්නම් අර දීලා තියෙන 110ක ණයක් නම් බැංකුවට එතකොට බැංක කියනවා නෑ නෑ 108ක් විතරක් දෙන්න පුළුවන් කියලා. ඒ කියන්නේ මුළු මුදලෙන් කොටසක් අඩු කරගන්න. එහෙම නැත්නම් මේක අවුරුදු 5කට දීලා තියෙනවා නං අපි කියනවා නෑ අවුරුදු 15කින් තමයි ගෙවන්න වෙන්නේ කියලා. කාලය ඉල්ල ගන්න පුළුවන්. ඔය කියන ස්ටෙප් 3ට තමයි ප්‍රතිවිරුද්ධ කිරීම වෙන්නේ. විශේෂයෙන් විදේශීයව. හැබැයි දේශීයව වෙනකොට ගොඩක් වෙලාවට වෙන්නේ අර දැන් දේශීයව ඉන්න ණය හිමියන්ගේ වෙනස්කම තමයි ඒගොල්ලෝ දන්නේ නැහැ ඒගොල්ලෝ රජයට ණය දීලා තියෙන්නේ කියලා. දැන් උදාහරණයක් ගමු. සේවක අර්ථසාධක අරමුදල කියලා. ඒකට ඔබේ මුදල් යනවා නම් සේවක අර්ථසාධක අරමුදලට ඔබ දන්නේ නැහැ මේ මුදල් රජයට ආපහු ණය දෙන්න පාවිච්චි කරනවා කියලා. ඔබ දන්නේ නැහැ මේ මුදල් කොහෙටද යන්නේ කියලා. ඔබ ගිහිල්ලා ෆික්ස් ඩිපොසිට් එකක් දානවා නම් ලංකා බැංකුවේ හරි මහජන බැංකුවේ හරි ඔබ දන්නේ නැහැ මේ ෆික්ස් ඩිපොසිට් එක අන්තිමට නතර වෙන්නේ මහා භාණ්ඩාගාරයේ බැඳුම් කරවල කියලා. ඉතින් ඒ හින්දා ඔබ දන්නේ නැහැ ඇත්තටම රජයටයි ඔබ ණය දීලා තියෙන්නේ කියලා ඉතුරුම් විදිහට. නැත්තම් තැම්පතු විදිහට නැත්තම් අරමුදලක් විදිහට. ඉතින් ඒ නොදන්නකම වුණාට ඒ ණය ඒ මුදල් අන්තිමට ගිහිල්ලා නතර වෙන්නේ ආණ්ඩුවේ. ඒකර ආණ්ඩුවට මේක හපව් ගෙවා ගන්න බැරි වෙනවා. ආණ්ඩුවට මේක ගෙවා ගන්න බැරි වෙනකොට ඒගොල්ලෝ දැන් ඒක ප්‍රතිව්‍යුහගත කරන මට්ටමට ඇවිල්ලා තියෙනවා. ප්‍රතිව්‍යුහගත කිරීම කොච්චර ප්‍රතික්ෂේප කරා දේශීය ණය ප්‍රතිව්‍යුහගත කිරීම එක දැන් ටේබල් එකට ඇවිල්ලා තියෙනවා.
ඔන්න ඇවිල්ලා තියෙනවා සාකච්ඡාවට. ඉතින් දේශීය ණය ප්‍රතිහුගත කරනකොට මිනිස්සු බය වෙනවා. දැන් මම ලක්ෂ 10ක් දැම්මා බැංකුවේ මගෙන් කීයක් හරි ලක්ෂ 10න් අඩුවේ කියලා. අන්න ඒකට බය වෙන්න එපා. ඒකට හේතුව තමයි දේශීය ණය ප්‍රතිහුගත කරද්දී ගොඩක් වෙලාවට ප්‍රතිහුගත කරන්නේ පොලි අනුපාතකයේ අඩු කිරීමත් ඒකට ලබා දීලා තියෙන කාලය දික් කිරීමත් කියන කාරණාව හින්දා. ඒ කියන්නේ කාලය අපි අවුරුදු 5කට දාපු ෆික්ස්ඩ් ඩිපොසිට් එක නම් දැන් කියන 5න් බෑ 10කට දික් කරනවා කියලා. ඒ වගේ උදාහරණයකට ගන්න බැංකුවට අපිට මේ මුදල් ටික ආපහු දෙන්න වැඩිපුර කාලයක් ගත වෙන්න පුළුවන්. මොකද මහා භාණ්ඩාගාරෙන් බැංකුවට මේ මුදල් ටික ගන්න කාලය වැඩිපුර ගත වෙන හින්දා. ඒ වගේම තමයි අපි බලාපොරොත්තු වෙන ඉන්නවා 125ක 30ක පොලියක් ඇතම් වෙලාවට ඒ පොලිය අඩු වෙන්න පුළුවන්. ඒක ගාන හදලා කියයි දැන් කියන්න බෑ. උදාහරණයකට 130ක් එන්න තියෙනවා නම් 110 විතර දක්වා ඒක ගාන හදලා අඩු කරන්න පුළුවන්. කූපන් එක අඩු කරනවා පොලිය අනුපාතිකේ අඩු කරලා ඒක හම්බෙන්න පුළුවන්. එතකොට ඔබ තැම්පත් කරපු මුදලට ඔබ හිතන තරම් ප්‍රතිලාභ නොඑන්න පුළුවන්. හැබැයි ගොඩක් වෙලාවට අර ලක්ෂ 10ක් දාපු කෙනෙක්ගේ 8ට 7ට 8ට අඩු කරනවා කියන තත්ත්වය නැත්නම් ප්‍රින්සිපල් හෙයා කට් එකක් දෙනවා කියන එක මුළු මුදලින් කොටසක් අඩු කර ගන්නවා කියන එක වෙන්න තියෙන chance එකක් අඩුයි. එහෙනම් මුළු මුදලින් සාමාන්‍යයෙන් කපා ගන්නේ නැහැ දේශීය ණය ප්‍රතිහුගත කිරීම වලදී දන්න විදිහට. එහෙම තත්ත්වයක තාම නැහැ ලංකාවේ බැංකු පද්ධතිය තාමත්ම ශක්තිමත්. ඉතින් මේ තත්ත්වය එනකොට දැන් අපි දකිනවා දැන් බැංකු වලට අවශ්‍ය කරන මුදල් අර ඒගොල්ලන්ගේ කාලෙන් කාලට ඒගොල්ලෝ දන්නවා බැඳුම් කර වලින් මුදල් ආපහු අහපහු දැන් බැඳුම් කර මහා භාණ්ඩාගාරේ විටින් විට ගෙවනවානේ කල්පිරිච්ච ඒවා. ඒවා ගෙවගෙව එන එක පරක්කු වෙනකොට බැංකු වලට ද්‍රවශීලතාවයේ ඉෂුව එකක්. එහෙම නැත්නම් බැංකු වල පරිහරණයට අවශ්‍ය මුදල් අඩු වීමේ ගතියක් එන්න පුළුවන්. ඒකට හරියන්න තමයි සමහර බැංකු මේ දවස්වල ණය දෙන එක අඩු කරගෙන තමන්ගේ රිසර්ව් ප්‍රමාණය බිල්ඩ් කරගෙන ඉන්නේ. ඒකට ඒ කියන්නේ බැංකුවත් මේ ක්‍රයිසිස් එක මේ දේශීය ණය ප්‍රතිහුගත කිරීම එයි කියන තියෙන පොසිබිලිටි එකට බැංකුවත් සූදානම් වෙමින් ඉන්නවා. ඒගොල්ලෝ තමන්ගේ වැඩිපුර තියෙන මුදල් ටික මුදල් විදිහට ඉතුරු කර ගන්නවා. ඒක එළියට නොදී ටිකක් ගොඩ ගහගෙන ඉඳ බලනවා. ඉතින් මේකෙන් ආර්ථිකය තව ටිකක් ස්ලෝ වෙනවා. මොකද මුදල් ආර්ථිකය තුළ සැරිසරන එක අඩු වෙනකොට විශේෂයෙන් මේ හැකිලීම් එක ආර්ථිකය හැකිලෙන කාලෙක ඉන්නේ GDP එක හැකිලෙන කාලෙක ඉන්නේ මේ කාලේ ගැවසෙන මුදල් ප්‍රමාණය අඩු වෙනකොට වෙළඳපොළ තුළ නැත්නම් සමාජය තුළ රට තුළ රටේ ආර්ථිකය තව ටිකක් හැකිලෙන්න බලනවා. ඉතින් මේකේ ප්‍රතිඵලය තමයි ලෝන් රන් එකේදී GDP එක තව චුට්ටක් බහින්න පුළුවන්. ඉතින් අපි දන්නවා මේ දවස්වල රටේ ආර්ථිකය කොහොමත් ඍණ growth එකක් තියෙන, ඍණ වර්ධනයක් තියෙන. ඒකත් එක්ක GDP එක හැකිලීමක් තමයි අපි දිගටම බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඒ තත්ත්වේ තවත් උග්‍ර වෙන්න පුළුවන්. කොහොම වුණත් මේ විදිහේ ණය ප්‍රතිහුගත කිරීමකට ගිහිල්ලා IMF ප්‍රෝග්‍රෑම් එකක් එන කාලෙක කියන්නේ රටක ආර්ථිකය තිබුණට වඩා ප්‍රමාණයක් අනිවාර්යෙන් හැකිලෙනවා. මොකද අපි ඒ පුම්බගෙන ඉඳලා තියෙන ආර්ථිකයේ පිම්බිලා ඉඳලා තියෙන්නේ ලේසියෙන් ණය අරගෙන ජීවත් වෙලා හින්දා. ඒ පිම්බිත්තකම ණය නැතිකොට හැකිලෙනවා අපේ හැබෑ ප්‍රමාණයට. ඒ හැබෑ ප්‍රමාණයට හැකිලෙන තත්ත්වය තමයි දැන් සිදුවෙමින් පවතින්නේ. ඒක තවදුරටත් දේශීය ණය ප්‍රතිහුගත කිරීම එක තවදුරටත් හැකිලෙන්න පුළුවන්. ඒ හැකිලීම තමයි අපේ යථාර්ථය, අපේ රටේ නිෂ්පාදනය, අපේ රටේ යථාර්ථය, අපේ ආර්ථික ශක්තිය. අපි මෙච්චර දවස් පුම්බගෙන ණය අරගෙන දේශීයව සහ විදේශීයව පුම්බන් හිටපු ආර්ථිකයක් තියෙන්නේ. පුම්බගෙන ඉඳලා ඒ ආර්ථිකෙන් අපි විවිධ දේවල් පරිභෝජනය කරලා තියෙනවා, සහනාධාර භුක්ති විඳලා තියෙනවා. මේ සියලු දේවල් කරලා තියෙන්නේ ණයට අරගෙන. මේ ණය ටික නැති වෙන්න රටේ මුදල් ප්‍රමාණය අඩු වෙන්න ආර්ථිකය හැකිලෙනවා. ඒ හැකිලෙන එක තමයි අපිට මුහුණ දෙන්න තියෙන යථාර්ථය. ඉතින් මේ යථාර්ථයේ ඉඳලා ඊට පස්සේ අපි වර්ධනයකට ගියොත් ඒක මහන්සි වෙන්න වෙනවා. නිෂ්පාදන ආර්ථිකයකට යන්න ඕනේ. මහන්සි වෙලා ආර්ථිකය ධනය ජනිත කරන්න පුළුවන් තැනකට වේගෙන් අරගෙන ආවොත්, අපි ධනය වේගෙන් හම්බ කරන මට්ටමකට අරගෙන ආවොත්, එතකොට ඒකට ගැළපෙන හොඳ දේශීය වෙළඳපොළක් හදාගත්තොත්, තරඟකාරී දේශීය වෙළඳපොළක් හදාගත්තොත්, අන්තර්ජාතික එක තරඟකලොත්, අන්න එදාට තමයි අපිට ධනය ජනිත කරලා මේ ණය ගෙවා ගැනීම හැකියාව තියෙන්නේ. ගෙවා ගැනීම හැකියාව අපිට පහළ වෙනවත් එක්කම ආයි ඔය රටේ තොටේ වෙළඳපොළ තුල, මූල්‍ය වෙළඳපොළ තුල තියෙන මුදල් අඩුපාඩු ටික පියව ගත්තාට පස්සේ තමයි ආර්ථිකය ආයි වර්ධනය වෙන්න ගන්නෙ. ඔය කාලය වර්ධනය වෙනකම්, මේ හැකිලෙන කාලය වර්ධනයකට යනකම් ඔස්ටෙරිටි පීරියඩ් එකක් කියනවා. ඒ ඔස්ටෙරිටි පීරියඩ් එක සාමාන්‍යයෙන් මේ වගේ ක්‍රයිසිස් එකකින් යනකොට අවමව අවුරුදු 3ක්වත් ගත කරන්න වෙනවා. අවුරුදු 3ක්වත්. හැබැයි ලංකාවේ මේ තියෙන තත්ත්වයත් එක්ක, මේ දේශපාලන අස්ථාවරත් එක්ක අපි ඒකට විසඳ ගන්න බැරි හින්දා මේක අවුරුදු 3ට වඩා ඇදිලා යන්න පුළුවන්. ඒ හින්දා අපි ගත්තොත් ඊළඟ අවුරුදු 10 ඇතුළත මේ වගේ ණය ප්‍රතිවිහෝගත කිරීම තව පිට එන්න පුළුවන්. දැන් අපි දැන් ණය ප්‍රතිවිහෝගත කිරීම කරනවා. හැබැයි තව අවුරුදු 2ක් 3ක් අපිට මේ විදිහට කට්ටකාගෙන අර හැකිලිච්ච ආර්ථිකේ යන්න බැරුව අපි ටික ටික ආයෙදමට පුරුදුනොත් ප්‍රතිවිහගත කිරීමක් ආයෙ එනවා. ඉතින් සමහර රටවල් වල මෙහෙම දිගින් දිගටම ප්‍රතිවිහගත කිරීම ඇවිල්ලා තියෙන මේ වගේ තත්ත්වයන් යටතේ අපි හොඳින් ධනය ජනිත කරගෙන, හොඳ වෙළඳපොළ ආර්ථිකයක් හදාගෙන, හොඳට මහන්සි වෙලා රට තුළ ධනය ජනිත කරලා මිනිසුන්
දියුණු කරගත්තේ නැත්නම් ආය ආය ප්‍රතිඝාත කිරීම ආය ආය ඔස්ටිරිටි පීරියඩ් ආය ආය මේ වගේ ආර්ථික හැකිලිම් දිගට මෙන්න. ඉතින් ඒකට මහන්සි වෙන්න වෙනවා. මේ නිදහස් දවසේ ඔබට යමක් ඉටා ගන්න පුළුවන් නම් යමක් අදිෂ්ඨාන කර ගන්න පුළුවන් නම් ඔබ මේ රටේ දිගටම ඉන්න බලාපොරොත්තු වෙනවා නම් ඒකට දෙන්න තියෙන හොඳම පණිවිඩය තමයි අපි මේ හැකිලිච් ආර්ථිකයක ණය බරින් මිරි කියලා ඉන්න තැනින් ගැලවෙන්න නම් අපි බොහොම ශක්තිමත් අපි බොහොම කාර්යක්ෂම බොහොම ඵලදායීතාවයේ නිහල හොඳ වෙළඳපොළ ආර්ථිකයක් හදන්න වෙනවා. මොකද වෙළඳපොළක වෙළඳාම තමයි ධනය ජනිත කරන්න තියෙන වේගවත්ම යාන්ත්‍රණය මාර්ගය. ඒ හින්දා ඔබ නිරන්තරයෙන් ලෝකේ නූතන වෙළඳපොළ ආර්ථිකයට ග්ලෝලියව තියෙන වෙළඳපොළ ආර්ථිකයට අන්තර්ජාතිකයට මුහු වෙන්න ඕනේ. ඒකත් එක්ක බැඳෙන්න ඕනේ. ඒකට ගැළපෙන්න අපිත් තරඟකාරී වෙන්න ඕනේ. අපිට තරඟ කරන්න වෙන්නේ චීනය එක්ක, වියට්නාමය එක්ක, ඇමරිකාව එක්ක වෙන්න පුළුවන්, යුරෝපය එක්ක වෙන්න පුළුවන්. හැබැයි අපි නොබිය වේ සටන කරන්න ඕනේ. ඒක ගහ මරා ගන්න එකක් නෙමෙයි, අවි අමෝරාගෙන කරන එකක් නෙමෙයි, නිදහස් දවසේ තුවක් පත්තු කරලා කරන එකක් නෙමෙයි. අපි අපේම කර්මාන්ත, අපේම ව්‍යාපාර, අපේම ව්‍යවසායයන්ව දියුණු කරලා ඒ තුලින් තරඟකාරීව ධනය උත්පාදනය කරගෙන කරන එකක්. අන්න එහෙම සටනකට අපිට සූදානම් වෙන්න වෙනවා. මෙතනින් නිදහස් වෙන්න නම්, මෙතනින් ගැලවෙන්න නම්, එහෙනම් ඔබ අද ඉටා ගන්න ඕන එකක් තමයි අපි ධනය ජනිත කරන තැනකට රට අරගෙන යන්න ඕනේ. එතකොට තමයි මේ හැකිලිච් ආර්ථිකය පිම්බිලා එන්න ගන්න යා. එතකොට තමයි වර්ධනයක්. හැකිලිච්ච තැනේ ඉඳලා ආර්ථිකය ලොකු වෙනවා, වර්ධනය වෙනවා. එතකොට මේ ධනය ජනිත වෙච්ච එක හැමෝටම බෙදිලා යනකොට තමයි මිනිස්සුන්ටත් හොඳින් ජීවත් වීමේ හැකියාවක් මේ රට තුල එන්නේ. ඒ හින්දා දේශීය ණය ප්‍රතිගත කිරීම කියන එක ඉස්සරහට දැන් ටේබල් එකට අවිලා තියෙන්නේ. ඒක IMF එකෙන් තල්ලු කරන්න පටන් ගන්නවා. මොකද ණය හිමියෝ විදේශීය ඉන්න කට්ටිය, විශේෂයෙන් ඇමරිකාවේ ඉන්න කට්ටිය ඒකට පුෂ් කරනවා. දැන් මේ අපේ විදේශීය බැඳුම් කරන අයනේ තියෙන්නේ ආසන්නව රටේ මුළු බැඳුම් කරන අය වලින් 150ක් විතර. මුළු විදේශ ණය වලින් 150ක් විතර තියෙන බැඳුම් කරන අය. ඒක ඩොලර් බිලියන 14කට කිට්ටුයි. ඒවා සාමාන්‍යයෙන් අපි දන්නා විවිධ මූල්‍ය සමාගම් ඇමරිකාවේ තියෙනවා. ඒගොල්ලෝ ලංකාවට දීපුවා. ඔක වෙන්නේ මෙහෙම එකක්. ඇයි මේ ඇමරිකාවෙන් අපිට වැඩිපුර දීලා තියෙන්නේ කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. ඒක මේ වගේ එකක් තමයි පැහැදිලි කරන්න පුළුවන් එක. 2010න් පස්සේ තමයි ලංකාව මේ පුද්ගලික බැඳුම් කරවලට සුදුසු බවට පත් වෙන්නේ. අපි මධ්‍යම ආදායම් ලබන රටක් බවට මහින්දගේ කාලේ අර පත් වෙන හින්දා ඒත් ණය හින්දාම ඒ මධ්‍යම ආදායම් ලබන රටකට බැඳුම් කරන අය ගන්න පුළුවන් වුණාට අඩු ආදායම් ලැබි රටකට ඒක බොහොම හයි රිස්ක් ණය වර්ගයක්. ඒක හයි රිස්ක් ණය වර්ගයක්. ඉතින් ඒ බැඳුම් කර වෙළඳපොළෙන් ගන්නකොට ඒක පොලිය වැඩි. ඔබ දන්නවා 2008 ආපු ගෝලීය මූල්‍ය අර්බුදය. එහෙම නැත්නම් ග්ලෝබල් ෆයිනෑන්ෂල් ක්‍රයිසිස් එක. ඒ කාලේ ඇමරිකාව ඒකට රෙස්පොන්ඩ් කරේ ඔබාම ඇවිල්ලා හැම ඉන්ටරස් රේට් එක අඩු කරා. ඒගොල්ලන්ගේ ඩොලර් වලට ඇමරිකාව ගෙවන පොලිය අනුපාතිකය අඩු වෙනකොට ඒක ඇමරිකාවේ තියෙන අරමුදල් බලන පොලිය වැඩි තනකට මේක තල්ලු කරන්න. ඒ අරමුදල් ටික නැත්නම් ඇමරිකාවේ මේ ටික තියාගත්තොත් හම්බ වෙන පොලිය අඩුයි. එතකොට පොලිය වැඩි තැන් තමයි විදේශ බැඳුම් කර වෙළඳපොළ. ඒ බැළඳපොළට අලුතෙන්ම ආවේ කවුද? ආන්න අපි ගිහිල්ලා 2010 11 වෙනකොට හිටියා රයිට් ඔන්න අපි ඇවිල්ලා ඉන්නවා. අපි ඔන්න ලංකාව අලුත් දැන් අපි මාකට් එකට කියලා. අන්නේ බැඳුම් කර ටික තමයි මෙහි ඇවිල්ලා එතන ඉඳලා පිරෙන්න ගත්තේ. එහෙම තමයි ඇමරිකාව ඒවා මෙහෙට වැඩි උනේ. ඉතින් අධික පොලියට වැඩි පොලියට ඩොලර් ඇවිල්ලා තියෙනවා මෙහෙට. ඒවැය තියෙන මූල්‍ය ආයතන වලින් ෆයිනෑන්ෂල් ඉන්ස්ටිටියුෂන්ස් වලින් දැන් ඒ අය බලනවා යකෝ දැන් මේක හරියන්නේ අපිට නඩු දාන්න වෙනවා. ඒ නඩු දාන්නේ නිව්යෝක් නීතිය යටතේ. සාමාන්‍යයෙන් බැඳුම් කරගන්නේ නිව්යෝක් හෝ ලන්ඩන් නීතියට අනුව. දැන් ඇමරිකාවේ ඔක්කොම අරන් තියෙන නිව්යෝක් නීතියට අනුව නම් එහෙන් ඇමරිකාවේ උසාවිවල අපිට නඩු වැටෙන්න ඉඩ තියෙනවා. ඒකට අවශ්‍ය කරන ඒ ණය හිමියන් කරන්නේ සාමාන්‍යයෙන් ඔක්කොම එකතු වෙනවා. ඒ දන්න සමාගම්නේ. ඒ කට්ටිය ඔක්කොම එකතු වෙලා ඒගොල්ලෝ එක නීතිඥ සමාගමක් හයර් කරනවා. ඒවටම සුදුසු වෙච්ච කට්ටිය මේ ණය ගෙවන්න ඇති රටවල් වලින් අය කර ගැනීම පිළිබඳව විශේෂඥතාවයට පත් වෙච්ච මූල්‍ය නීතිඥ සමාගම් වලට ඕඩර් එක බාර දෙනවා. දැන් එහෙම සමාගම් වලට අත ඕඩරේ බාර දීලා තියෙන ලංකාවත් එක්ක මේක නෙගෝෂියේට් කරන්න පටන් ගන්න කියලා. ඒ නීතිඥ සමාගම තමයි ගොඩක් වෙලාවට ණය ප්‍රතිගත කිරීමේ ටේබල් එකට එන්නේ. ඒගොල්ලෝ දාන පළවෙනි ගූග්ලිය තමයි ඔගොල්ලෝ එන්න කලින් අපි විතරක් මේ කැප කිරීම කරන්න බෑ. දේශීයව ඕගොල්ලන්ට ණය දීලා තියෙන කට්ටියත් ආර්ථසාධක කර්මදල වේවා, ලංකා බැංකුව වේවා, මහජන බැංකුව වේවා, අනිත් බැංකුව වේවා, මේ බැඳුම් කර විදිහට දැනට දීලා තියෙන විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒවට ආසන්නව අවුරුද්දකට ට්‍රිලියන 2ක විතර පොලි ප්‍රමාණයක් ගෙවනවා දේශීයව. ට්‍රිලියන 2ක් විතර දේශීයව ණය පොලිය ගෙවනවා ලංකාවේ දේශීය ණය හිමියන්ට. ඒක අත්‍තර තඩි ණයක්නේ. ඉතින් මේ හින්දා
මේක ප්‍රතිවිගත කරන්න ඕනේ. ඒක ප්‍රතිවිගත කරොත් විතරයි අයවැයෙන් සාමාන්‍යයෙන් රටේ අයවැයෙන් යම්කිසි මුදලක් ඉතුරු කරගන්න පුළුවන් වෙන්නේ විදේශීය බැඳුම් කරවලට ණය ගෙවන්න පුළුවන් වෙන්න. එහෙනම් ඒගොල්ලෝ ඒක ගණන් හදලයි මේ කියන්නේ. ඒක නිකන් මේ අපිත් කපා ගන්න ඕගොල්ලෝ කපා ගන්න කියලා එකක් නෙවෙයි කියන්නේ. මොකද විදේශීය ණය වලට තියෙන මේ බැඳුම් කර වාරිකේ ගෙවන්න නම් අපි දේශීය මුදලක් ඉතුරු කරගන්න බෑ. දැන් ඉතුරු කරගන්න බෑ. මොකද ඒකෙන් තඩි කොටසක් ගෙවන්න වෙනවා දේශීය ණය හිමියන්ට. ඉතින් ඒගොල්ලෝ කියන දේශීය ණය හිමියන්ගේ එකත් අඩු කරගන්න. අපිත් අඩු කරගන්න. එතකොට ඔයගලන්ට තියෙන ටිකෙන් දෙකම ගෙවා ගන්න පුළුවන් මට්ටමක් ඒවි. ඔන්න ඔය හින්දායි දේශීය ණය ප්‍රතිගත කිරීම අවිලා තියෙන ටේබල් එකට ඒක හංගන් ඉන්න බෑ. ඒක නොකර ඉන්න බෑ. ඒක කරන්න නැතුව විදේශීය බැඳුම් කර ප්‍රතිගත කරන්නත් බෑ. ඒ ප්‍රතිගත කිරීම වලට යන්න නැතුව IMF සහනය ලැබෙන්නෙත් නෑ. රටේ ආර්ථිකය ගොඩදා ගන්න වෙන්නෙත් නෑ. හැකිලි හැකිලි මේ විදිහට ඉන්න පුළුවන් දිගින් දිගටම. ඒ හින්දා අපිට යම් ආකාරයකට මේ දේශීය ප්‍රතිගත කිරීම වලට එකඟ වෙන්න වෙනවා. එකඟ වෙන එකෙන් යම් කැපකිරීමක් කරන්න වෙනවා. ආර්ථිකය තව හැකිලෙනවා. හැබැයි මේ හැකිලීමත් එක්ක අපේ ආර්ථිකය යම් තැනකට ගිහිල්ලා හිර වෙලාට පස්සේ එතන ඉඳලා වර්ධනයකට එනවා. ඒ වර්ධනය කරන්න ඉන්දියාවෙන් එන්නේ නැහැ, චීනෙන් එන්නේ නැහැ. ඒ වර්ධනය කරන්න වෙන්නේ අපිටම තමයි. ඒ රටේ ආර්ථිකය සුඛිත මුඛිත කරන්න පුළුවන් ව්‍යාපාර කරලා, කර්මාන්ත කරලා, මේ වෙළඳපොළ ලෝකෙත් එක්ක මුහු කරලා, ධනය ජනිත කරන්න පුළුවන් සුපිරි පන්තියේ වෙළඳපොළක් නිර්මාණය කරලා. එතන තමයි විසඳුම. ඒ හින්දා ඔබ හිතලා බලන්න, ඔබ කොතනද මේ ඡන්දය දෙනකොට ගිහිල්ලා නතර වෙන්නේ? වෙළඳපොළ ආර්ථිකයක් හොඳට හදාගන්න පුළුවන්, ආර්ථිකය වර්ධනය කරන්න පුළුවන් මොන තැනද ඔබ ගිහිල්ලා නතර වෙන්නේ කියලා. නිදහස් දවසේ අන්න ඒක තමයි ඊළඟ අවුරුද්දට. මේ අවුරුද්දක් ඔබට තියෙනවා. ඔය අවුරුද්ද ඇතුළත ඊළඟ දවසේ නිදහස් දවසේ හිතලා බලන්න ලංකාවට අපි ගිය නිදහසේ ගත්ත තීරණය මොකද්ද? මේ ණය උගුලෙන්, මේ මර උගුලෙන් ගැලවිලා රට ආර්ථිකය වර්ධනය වෙන තැනකට අරගෙන යන්න. විශේෂයෙන් ඔබ ලංකාවේ ඉන්න හිතන කෙනෙක් නම් ඔබ සමට ජයග්‍රහී දවසක් වේවා. හොඳ නිදහස් දවසක් ගත කරන්න. ජය වේවා.